අයිබෝන් අද ඔයාලා සියලු දෙනාම පිට්පොයින්ට් එකේ channel එකට සාදරයෙන් පිළිගන්නවා. බලමු අද අපි මොකද්ද කරන්න යන concept එක කියලා. ඊට ඉස්සෙල්ලා මතක් කරගන්න වෙනදා වගේම ඔයගොල්ලෝ අපේ channel එකට මුලින්ම ආපු කෙනෙක් නම් මුලින්ම අපේ playlist එකට ගිහිල්ලා ඔයගොල්ලෝ මේකේ තියෙනවා අපි දාලා මේ තියෙන high micro Picavocus job boy rapid workers මේ වගේ mini job site වල වැඩ කරලා ඊට පස්සේ අපි ඉස්සරහා තියෙන සාම ලොකු බිස්නස් වලට බහින්න ඕනේ. හරිද? ඉතින් අපි මිනි ජොබ් වල වැඩ කරලා කීරි හොයලා ඉන්න ඕනේ එක්ස්ට්‍රා ඉන්කම් පොඩ හොයලා ඉන්න ඕනේ. ඒ වගේ සයිට් වලට බහින්න ඕනේ. ඊට පස්සේ වෙනදා වගේම ඊට පස්සේ අපි දාලා තියෙනවා අපි දැන් වීඩියෝ ගොඩක් දාලා තියෙනවා සීරීස් එක. ඔයගොල්ලෝ ඔක්කොම බලලා හරි අවබෝධයක් කරන් හොඳට ඇක්ටිව් කරගන්න පුළුවන්. මේ විදිහට දැන් අපේ group එක කට්ටියට වැඩ කරනවා යනවා මේ දවස්වල හරි විදිහට. ඒ වගේ අපේ group එකට join වෙලා නැති කට්ටිය ඉන්නවනම් ඔයාලට join වෙන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ මෙහෙම වැඩ කරගෙන යනකොට අපි එන්නේ ඔයගොල්ලෝ opportunity කියන්නේ ඔයගොල්ලෝ වැඩ කරගෙන යනකොට ඔයාලට online field එකේ ඇති වෙන doubt දැන් ප්‍රශ්න ඇති වෙනවා වැඩ කරගෙන යනකොට මෙතනින් එහාට මේක කොහොමද අපි කරන්න කියලා දන්නේ නැහැ. අන්න ඒවට තියෙන real විසඳුමක් අපි ඔයගොල්ලන්ට දීලා තියෙනවා. මොකද්ද? මේ තියෙන්නේ online field එක ගැන සියලුම ප්‍රශ්න හරියට විසඳුම්. මෙන්න වීඩියෝ බලන්න. මේ වීඩියෝ එකේ තියෙනවා අපේ group එකේ link එක. අපේ WhatsApp group එකේ link එක. මේ වීඩියෝ එකේ description එකට මේ තියෙන්නේ join the WhatsApp group කියලා අපේ group එකේ link එක තියෙනවා. ඔයගොල්ලන්ට මේකෙන් මෙන්න මේ group එකට join වෙලා online field එක පිළිබඳව තියෙන ඕනින් ප්‍රශ්නයක් මේ group එක හරහා ඔයගොල්ලන්ට අහලා විසඳගෙන ඉස්සරහා ගමන යන්න පුළුවන්. හරිද? මෙතනින් උඩ සියලුම වීඩියෝ වලත් අපි වෙන මෙන්ෂන් කරලා තියෙනවා WhatsApp group link එක. මේ group එක අපි ඔයගොල්ලෝ වෙනුවෙන්ම ඔයගොල්ලන්ට හොඳ opportunity එකක් කියලා දීලා තියෙනවා. මේක හරිය විදිහට පාවිච්චි කරන්න. මේක 100%ක් free group එකක් වෙන මේ group එක. හරිද? 100%ක් free මේ group එක. අන්ට join වෙලා online field එක පිළිබඳව තියෙන ඕනම දෙයක් මේකෙන් අහගන්න පුළුවන්. හරිද? දැන් නැති ඕනම දෙයක් ඔන්ලයින් ෆීල්ඩ් එක පිළිබඳව විතරයි ඕනි දෙයක් අහගෙන විදිහට ඇක්ටිව් කරන්න පුළුවන්. දැන් මේ ඔපචුනිටි එක දීලා තියෙනවා. ඒක හරි විදිහට යූස් කරන විලා ඔයගොල්ලන්ගේ ආදරයෙන් ඉල්ලයි සිටිනවා. හරිද? ඊට පස්සේ අපි කතා කරමු අද අපි මොකද්ද කරන්න අද පාඩම වල. මේ channel එක subscribe කරලා දෙගන්න අපේ channel subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. අපි අද අපි කතා කරන්නේ මෙන්න මේ site එක ගැන. මොකද්ද මේ site එක? Scribe. හරිද? ඒ විදිහට අපි හඳුන්වමුකෝ. මේකත් මොකද්ද මොකද්ද මේ කැටගරි එක මේ transcription තමයි මේ කැටගරි. මොකද්ද මේ transcription කියන්නේ? කට්ටිය බලන්න මොකද්ද මේ කියන්නේ? transcription කියන්නේ ළමයි අපි දෙයක් ඒ කියන්නේ අපිට මේකේ දෙනවා ජොබ් තියෙනවා අපිට මේ වගේව තියෙන්නේ. අපිට ඔඩියෝ එකක් දෙනවා. ඒ ඔඩියෝ එක අහගෙන ටයිප් කරන්න. නැත්නම් වීඩියෝ එකක් දෙනවා වීඩියෝ බලාගෙන ටයිප් කරන්න. ඒ වීඩියෝ එකේ තියෙන දේ අපිට ස්ක්‍රිප්ට් එකේ ටයිප් කරන්න. අන්න ඒ වගේ පොඩි දෙයක් තමයි මේකේ තියෙන්නේ. හරිද? මෙතන ඔඩියෝ and video transcription. සාමාන්‍ය transcription ඔයාට 0.10 දැන් මේක ජොබ් ගන්න පුළුවන්. ඉස්සරහට හොඳ ගණන් ගෙවනවා. මේක මෙන්න විදිහට ඉතා හොඳ සයිට් එකක් තමයි මේ සයිට් එක. අපි ඉස්සෙල්ලා නිකමට බලමු. ඔක්කොම ගිහිල්ලා මෙතින් transcription beginner කෙනෙකුට තියෙන සයිට් එක අපි නිකන් බලමු. transcription කියන්නේ ඉතාලම හොඳ කැටගරියක්. හරිද? මේක ඔයාලන්ට ඕන නම් Fiverr freelancer K-work වල මේ සර්විස් එක ඔයාලට දෙන්න පුළුවන් gig එකක් දාලා. දැන් මේවා දැන් මම කතා කරන්නේ තනිකර ජොබ් තියෙන සයිට් transcription වල. මම දැන් ටෙක සයිට් එකක් කතා කරලා තියෙනවා මගේ වීඩියෝ එක මෙතනින් උඩ කාඩ් එකක් දාලා තියන්නම්. ඔයගොල්ලන්ට එතනින් බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එක. මේ වීඩියෝ තමයි මෙතෙන් දාලා තිබ්බ අපි මෙතන මෙන්න මේ වීඩියෝ එක. මේක transcription සයිට් එකක් ගැන කතා කරන්නේ. මේකේ link එක මම උඩ කාඩ් එකක් දාලා තියන්නම්. ඒකෙන් බලා ගන්න. මේ ඔයගොල්ලන්ට ඕන නම් Google එකේ ගහලා මේ විදිහට transcription කියලා ඔයගොල්ලෝ බලා ගන්න. transcription කියන්නේ මොකක්ද මේ? What is transcription? ඒ කියන්නේ මොකක්ද කියලා මේගොල්ලෝ කියන මේ රෙකෝඩින් එක බලාගෙන ටයිප් කරන්න දී. නිකම් transcription එක මුලින්ම transcription කොහොමද මේක වැඩ කරන්නේ? ඒ වගේ ගොඩක් ඒවා Google එකේ බලා ගන්න පුළුවන් වුණා. එනවා මේ site ගොඩක් තියෙනවා මේ. සාමාන්‍ය rate එක $15 22ක් අතර කියනවා පැයකට. මේවයි ගොඩක් ඒවා paper. මේ site එකේ මේ transcribe මේ site එකේ එහෙමයි. තව තියෙනවා speed quick rate rev.com. මේ වගේ casting word මේ වගේ ගොඩක් site තියෙනවා. එතන ඉස්සරහට එකක් කතා කරනම් go transcript. මේක කොහොමද කරලා තින්නේ? මෙතන අපි කතා කරන site එක මෙතන Scribe.
මේ සයිට් එක තමයි අපි කතා කරන්නේ. මේකේ සාමාන්‍යයෙන් පැයකට ඉතින් ඩොලර්ස් 5ත් 25ත් අතර රේට් එකක් කියනවා මේ සයිට් එකේ පැයකට. ආර සබ්ස්ක්‍රිප්ෂන් කරන ඒවා ඒකම. පේමන්ට් එක දෙන්නේ හැබැයි PayPal True. හරිද? රික්වයර්මන්ට් පාස් ටෙස්ට් එකක් තියෙනවා මේගොල්ලන්ගේ. ඒකෙන් තමයි පාස් වෙන්න තියෙන්නේ. ඒ සයිට් එක ගැන විස්තරයක් තමයි මෙතන තියෙන්නේ. හරිද? අන්න ඒ වගේ සයිට් එකක් තමයි මේ සයිට් එක. ඊට පස්සේ අපි බලමු කොහොමද මේකේ වැඩ කරන්න තියෙන්නේ කියලා. මුලින්ම මේ සයිට් එකට ඇවිල්ලා මේක රෙජිස්ටර් වෙන්න ඕනේ. මේකේ මෙතනින් ගියාම මේකේ තියෙනවා පේනවා. මේ යට්ටම වෙන්න ඕනි. යට්ටම ආවම මේක මේගොල්ලෝ පෙන්නනවා. උඩ නම් ඒවා නෙමෙයි. මේ තියෙන join transcribe as transcribe job වලට join වෙන්න හැටි. sign up as site එකට තියෙනවා set up කරන මේ account එක. මේ PayPal වලට ඊට පස්සේ take transcription text එකක් තියෙනවා. දැන් get start කියලා. ඉන්නේ get start කියන එක ඔයගොල්ලෝ දෙන්න ඕනේ. ඊට පස්සේ ආයෙ ඒක දෙන්න ඕනේ මෙතන. ඊට පස්සේ මෙතන වල fill කරගන්න තියෙනවා මෙතන වාගේ සම්පූර්ණ නම. සම්පූර්ණ first name එක. හරි. මෙතන වාගේ last name එක. ඒ කියන්නේ අන්තිම නම. මෙතන වාගේ වැඩ කරන හරි email address එකක් දෙන්න. මෙතන phone number එකක් දෙන්න. මෙතන ලංකාව කියන ලංකාව country එකේ තියෙන කොඩිය. ආමෙන් ශ්‍රී ලංකන් කියලා දෙන්න ඕනේ නේ. පාවෙන්නට දීලා හරියන්නේ නැහැ නේ. කොහොමද ශ්‍රී ලංකන්? එහෙනම් මෙතන ශ්‍රී ලංකන් කියලා. ශ්‍රී ලංකන් කියන කොඩිය මෙතන දෙන්න ඕනේ. දීලා ඔයාගේ contact number දෙන්න 94 දාලා ඒ විදිහට දෙන්න. password එකක් දෙන්න. strong password එක. check confirm password එක ආයෙ දෙන්න. ඊට පස්සේ account type එක මෙතන account type එක දෙන්න ඕනේ. ඔයා මෙතන වැඩ කරන customer කෙනෙක් නෙමෙයි. ඔයා මේකේ service දෙන කෙනෙක්. transcribe කියලා තමයි ඔයා මෙතන දෙන්න ඕනේ. sign up robotic එකේ දාලා මේ දෙකට ඇප්ලි දීලා sign up වෙන්න. sign up වුණාට පස්සේ ඊට පස්සේ ඕගොල්ලන්ට මේක මුලින්ම වෙනවා. ඊට ඉස්සෙල්ලා මේ කියන්නේ වැදගත්ම දේ. ඔයා බලයි ඒක කරන්න තියෙන්නේ මෙහෙමයි. මේක මම කියන්නේ ඔඩියෝ එක වීඩියෝ බලාගෙන ඔයා ටයිප් කරන්න තියෙන කියලා. එතකොට ඔයා බලයි දැන් මෙහෙම ඔයාලට ඉංග්‍රීසි හැකියාවක් තියෙන කෙනෙක් නම් ඕගොල්ලන්ට ඔඩියෝ එක අහගෙන ඉංග්‍රීසියෙන් ටයිප් කරන්න පුළුවන්. හරිද? වීඩියෝ එක බලාගෙන ටයිප් කරන්න. ඉංග්‍රීසි එක නැති කෙනෙක් මොකද කරන්නේ? අනේ මෙයා මෙහෙම කිව්වට මම කොහොමද මේක කරන්නේ? මට කොහෙද ඉංග්‍රීසි හැකියාව? මට මේ ටයිප් කරන්න එහෙම පුළුවන් නම් මම වෙන ජොබ් එකක් කරනවා කියලා බලන්න. හරිද? එහෙම කෙනෙකුට කරන්න හොඳ ඔපචුනිටි තුනක් මම දීලා තියෙනවා. මොකද්ද? දැන් ඔයා දන්නේ නැහැ ඉංග්‍රීසි ටයිප් කරන්න. ඒක මොකද? ඔයාලට වීඩියෝ එක අහන්න ටයිප් කරන්න දන්නේ නැහැ. ඔයාලට ඒකට දැන් මෙන්න සයිට් තුනක් මම දීලා තියෙන්නේ. ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා තියෙනවා මේ. එක සයිට් එක script.com. මේ සයිට් එකෙන් ඔයා මේකට ඔඩියෝ එක දැම්ම ගම ඔයාට ඔටෝමැටික් මේ විදිහට ටයිප් වෙලා එනවා සම්පූර්ණ. ඔයාලට තියෙන ඔඩියෝ එක දාන්න විතරයි. ඔයාලට ඔඩියෝ එකේ තියෙන දේ ටයිප් වෙලා එනවා. මට උදෙන්නේ නැහැ නේ. එතන ඔයාලට ඔඩියෝ එක දෙනවා. ඒ ඔඩියෝ එක ඔයාලට දැන් ඩවුන්ලෝඩ් කරලා මේ සයිට් එකට අප්ලෝඩ් කරන්න. මේකට අප්ලෝඩ් කරාම එහෙම එනවා. ඔයාගේ අනිත් සයිට් එක මේක. temi.com. මේකත් ඒ වගේ මේ send audio file එකක් හරි video file එකක් හරි දැම්මම මේගොල්ලෝ ඔයාලට script එක කියන්නේ video එකේ හරි audio එකේ හරි තියෙන දේ එහෙම මේගොල්ලෝ ඔයාලට write කරලා දෙනවා. මේකත් එහෙම එකක්. OI AI මේ tool එකත් එහෙම එකක්. මේකත් එහෙම එකක්. මොකද්ද? voice. මෙන්න දැන් ඔයාලට site හතරක්ම දීලා තියෙනවා. හරිද? මේ site හතරම මම description එකේ දාලා දෙන්නම්. ඔයාලට තියෙන්නේ audio එක මේකට add කරන්න විතරයි auto type වෙලා එනවා. හරිද? අන්න එච්චරයි කරන්න තියෙන්නේ. හරිම ලේසියිනේ. type කරන්න කිසිම ඉංග්‍රීසි එකක් නැත්තම් මොකුත් නෑ. ඔයා මේ site එකට ගියා. ඔයාට මේ transcribe.com එකෙන් දෙන මේක තියෙන්නේ. audio clip එක download කරා. ඒක දුන්න site එකට. එතකොට ඒගොල්ලෝ auto ලියලා දෙනවා. අපිට තියෙන්නේ ඒක. PDF එක කරලා මේගොල්ලන්ට බාර දෙන්න විතරයි. හරි ලේසි. දැන් තේරුණා. මොකද secret එක. ගොඩක් කට්ටිය කියනවනේ. මේක අපි කරන්න කැමති. හැබැයි අපිට ඉංග්‍රීසි කියන්නේ නැහැ. කොහොමද මේක කරන්න කියලා අහනවා. ඔන්න ඔය තමයි මේක කරන්න තියෙන්නේ එතකොට. හරිද? දැන් මේ site එකට register වුණේ ගමන් ඔයාගෙන් අහනවා ඔයාලට exam එකක් තියෙනවා. මේ නිකන් වැඩ කරන්න ඔයාලට exam එකක් තියෙනවා. ඒ exam එක grammarly සම්බන්ධ exam එකක් තියෙන්නේ. ඒක සාමාන්‍යවට පුළුවන් නම් ඔයාලට ඉංග්‍රීසි වැඩි ලොකුවට බැරි නම් ඔයා දන්න කෙනෙක් කතා කරලා මේ exam එක ගොඩ දාගන්න පුළුවන්. ඒක ගොඩක් හොඳයි. හරිද? grammarly සම්බන්ධව ඊට පස්සේ ඒක ඉවර වෙලා එනවා audio test එකකුත් එනවා. ඒක රෙකෝඩ් එකක් එනවා. ඒකත් ඔයා type කරනවා. ඒක මුකුත් නෑ ඔයාලට තියෙන්නේ. මේ site එකට දැම්මම ඔයාලට ඒක type වෙලා එනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඒක දෙන්න. ඊට පස්සේ මේ grammarly ටික හදා ගන්න ඕන නම් Grammarly කියලා extension එකක් තියෙනවා. ඒගොල්ලෝ දන්නවා ඇති. Grammarly extension එක ඔයගොල්ලන්ගේ PC එකට install කරගන්න. ඊට පස්සේ ඔයාලට Grammarly අර වැඩි මේ විදිහට හරි වැරදි පෙන්නනවා. එතකොට ඔයාලට ඒක හදා ගන්න පුළුවන්. තව මේකම ඔයාලට දැන් කියන්න ඕනේ. ඔයා කැමති නම් විතරක් ඔයාලට අපේ WhatsApp membership group එකට join වෙන්න පුළුවන්. මේකට join වුණොත් එහෙම ඔයගොල්ලන්ට opportunity ගොඩක් දෙනවා මේ
Grammarly premium එකම ඔයගලන්ට life time free දෙනවා. දැන් ඔයගොල්ලෝ ගත්තර Grammarly normal එක විතරනවාට ගන්න පුළුවන්. සල්ලි වලට ගන්න ඕනේ නැත්නම් premium එක. premium එක සාමාන්‍යයෙන් ගන්නවා හිතනවා 12 ගණක් යනවනේ. ඒත් අවුරුද්දකට තමයි මේ ගොඩක් වෙලාවට දෙන්නේ ඒගොල්ලෝ දෙන්නේ. එහෙම වුණොත් ඔයාලට හරියටම මේ සිංහලෙන් මොකද ව්‍යාකරණ ටික හරියට කරන්න පුළුවන්. Grammar කියන්නේ ව්‍යාකරණේ. හරිද? ඒකයි වෙනස දැන්. ඔයා මේක ගත්තොත් ඔයාලට ව්‍යාකරණ ටික ලස්සනටම කරගන්න පුළුවන්. මේක අපි ගොඩක් ඒවා දෙනවා. ඒක මෙතන මම ටිකක් මතක් කරේ. කැමති අය විතරයි join වෙන්න පුළුවන් මේ WhatsApp membership group එකේ අපි. Canva Pro lifetime free දෙනවා. Canva Pro එක lifetime free. Canva Pro කියන්නේ ඔයගොල්ලෝ දන්නවා මොකක්ද කියලා. Photoshop Illustrator කිසිම හැකියාවක් නැති කට්ටියට ලස්සනට logos එතනින් ගියාම banners එතනින් ගියාම gig image ඔය ගොඩක් ඒවා ඕනි දෙයක් හදාන්න පුළුවන් ඒක හරහා. Canva Pro හරහා. ඕනි තරම් template තියෙනවා. free SEO tool ටිකක් අපි දෙනවා මේකේ. Grammarly premium එක දෙනවා. Grammarly premium කියන්නේ ව්‍යාකරණ හරිය විදිහට හදාගන්න pro version එක. ඔයාලට කිසිම වැරද්දක් නැතුව ව්‍යාකරණ ටික ලස්සනට හදාගන්න පුළුවන් ඒක හරහා. Coilbot free මේක ඔයගොල්ලෝ දන්නවා affiliate marketing කරන කට්ටිය නම් Coilbot කියන්නේ free write කරන එක. ඒ කියන්නේ ඔයා දැන් Google එකෙන් ගත්තේ මේ ඡේදයක් කියන්නේ එකවර rewrite කරගන්න පුළුවන්. ඒ වගේ team viewer support. Team viewer support කියන්නේ අපි ගොඩක් වෙලාවට බලලා අපි කට්ටිය තෝරගන්න එක. ඒ කියන්නේ සතියකට සීමිත පිරිසකට අපි ඔයගොල්ලන්ගේ team view ID එක දැම්මම අපි team view හරහා ඔයගොල්ලන්ගේ machine එක log කරලා PC එක laptop එක log කරලා අපි ඔයගොල්ලන්ගේ වැඩ ටික බලලා දෙනවා. ඒ කියන්නේ ඔයා කරගෙන වැඩ ටික අපි බලනවා හරියට කළාද කොහොමද අඩුපාඩු මොනවද? අන්න ඒ ටික අපි සම්පූර්ණ කතා කරලා edit කරලා දෙනවා. තව අපි මේ WhatsApp membership group එක හරහා සතියකට සැරයක් කොවිඩ් ඉරිදාව තමයි වැඩෙන්නේ. ඉරිදාවකම session එකක් තියෙනවා. session එකක් තියෙනවා. ඔයගොල්ලන්ට තව දැනුම ලබා දෙනවා. මේ ඔක්කොටම අපි කියන්නේ රුපියල් 5000ක් වගේ YouTube මුදලක් විතරයි. ඔයගොල්ලෝ කැමති කට්ටිය ඉන්නවනම් කැමති කට්ටිය විතරක් මේක බලකිරීමක් කිසිම දෙයක් නැහැ. කැමති කට්ටිය විතරක් වෙන්නේ WhatsApp group එකට මේ WhatsApp number එකට message එකක් දාන්න. මට membership group එකේ details දෙන්න කියලා. ඒතර ඔයා details ඉල්ල ඔයා deposit කරලා අපිට slip එක වුවාම අපි ආව මේ group එකට join කරනවා. ඒතර ඔයාලට මේ opportunity එක ඔක්කොම ලබා ගන්න පුළුවන්. හරිද? වැරදිවට අහගන්න එපා. මේ අපි free group එක නෙමෙයි. මේක කරන්න ඕනේ නෙමෙයි. අපි ඉස්සර කරන්න මේක. එයා තමයි මේක ඔක්කොම දෙන්නේ. මේ free group එක වෙනම තියෙනවා මෙතන. ඒක බලන්න එපා. සීල්ස් එක free ඕනි දැන් මේක කතා කරන්න පුළුවන්. මම කියන්නේ එතනින් එහාට දෙයක් ඉගෙන ගන්න ඕන කියලා හිතනවා නම් ඕගොල්ලෝ මේ වගේ විතාම් වැදගත් tool ටික මේ tool ටික වලට ලස්සන ගේම් එකක් ගන්න online field එකේ. එහෙම ටිකක් ඕගොල්ලන්ට ගන්න ඕන කියලා හිතනවා නම් online field හොඳ ගමනක් යන්න ඕනේ හිතන කට්ටිය විතරක්. හරිද? එහෙම කට්ටිය විතරක්. නිකන් වැඩ කරන්න නැති කට්ටිය මේකට join වෙන්න එපා. මට නිකන් ඕගොල්ලන් නිකන් සල්ලි අරන් එහෙම වැඩ කරන්නේ නෑ මම. හරිද? උනන්දුවක් ආසාවක් තියෙන online field එකට උඩ යන්න කැමති කට්ටිය විතරක් මේ group එකට මන්ද දිර join ලා ඕගොල්ලන් මේ ටික කොහොමද ලබා ගන්න පුළුවන්. කැමති නම් අපේ අර මේ group එක හරහා message එකක් දෙමක් කමන්න මට. නැත්තම් මෙතන මෙදින් මගේ admin number එක මේ number එකට WhatsApp පමණයි. WhatsApp only. WhatsApp message එකක් දාන්න ඕගොල්ලන් details දෙන්න. ඉතින් අපි ඉතුරු කොටසට දැන් මොකද්ද මම කිව්වේ? මේ site එකේ ඔයගොල්ලෝ test එක අරගෙන කරගත්තා. ඊට පස්සේ audio clip එක ඔයගොල්ලෝ මේ site එකට දැම්මා. ඔයගොල්ලෝ audio clip එක මේගොල්ලන්ට දුන්නා. අන්න ඒක උරෝන ලස්සනට test එක pass වෙන්න පුළුවන්. දැන් මම Grammarly premium එක කතා කරනකොට අර කතා කරේ ඇයි? Grammarly premium එකේ දැන් ඔයාලට grammar සම්බන්ධ මේවා ටිකක් නෙන්නේ. ඒ කියන්නේ ඔයා audio type audio එක type කරාම මේ Grammarly extension එක කරා ඔයාගේ හරි වැරදි ටික ඒගොල්ලෝ පෙන්නනවා මේ විදිහට මෙතන click කරාම එම් පෙන්නනවා. එතකොට ඔයාලට Grammarly ටික හරියට හදා ගන්න පුළුවන්. මේකම ගන්න ඕනේ නැහැ. ඔයාලට normal version එක වුණත් කරන්න පුළුවන්. premium version එක ගොඩක් හොඳයි. අන්න ඒකයි වෙනස. නැත්තම් හිතයි මේකට මේක අපි group එකට ජොයින්ලා මේකම ගන්න ඕනේ මේක කරන්න කියලා. එහෙම දෙයක් නැහැ. ඔයාලට Grammarly normal එක ඕනි කෙනෙකුට ගන්න පුළුවන්. ඒකෙන් ඔයාලට Grammarly ටික හදා ගන්න පුළුවන්. මං කිව්වේ එතනින් එහාට ලොකු වැඩක් කරන්න කෙනෙකුට හොඳේ. වැරදිට තේරුම් ගන්න එපා. එහෙම කට්ටියට පුළුවන්. ඒක ඔයගලන්ට හරි ලේසි. ආයෙ නැවත වරක් මතක් කරනවා මේකේ මොකක්ද ගන්න තියෙන්නේ කියලා. ඔයා රන්ස්කප් එකේ ඔයා රෙජිස්ටර් වුණා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේගොල්ලන් Grammarly මේ exam එක පාස් වෙන්න. ඊට පස්සේ audio clip විනාඩි එකකගේ audio clip එකක් එවන්නේ. ඒ audio clip එක ඔයාලට මේ site එකට දාලා ඔයාලට ගැලින්ම මේව කරගන්න පුළුවන්. ඔයාලට ගැලින්ම මේකේ අදහස write කරගන්න පුළුවන්. write කරලා ඔයාලට දෙන PDF එකක් හදලා PDF එකක් විදිහට මේගොල්ලන්ට මේක බාර දෙන්න. ඒතකොට exam එක පාස් වුණාට පස්සේ ඔයාලට මේක ඉතිගේ job දෙනවා. ඔයාලට මේක උන පල්ලෙහාට ගියම බලා ගන්න පුළුවන්. ඒගොල්ලන් contact number මේ ඔක්කොම තියෙනවා.
හරිද? ඔයගොල්ලන් සපෝට් කරගන්න නම් ඒ ටික තියෙනවා. මේවා ඉතා හොඳ සයිට්. හරිද? ආඩ එඩිට් කරන්න පුළුවන්. හරියට ගෙවන සයිට්. මේවයි මේගොල්ලන්ගේ රිව් වැඩි බලා ගන්න පුළුවන්. ඔය සයිට් වල කියලා බලන්න. මම කිව්වටම බලන්න එපා. ඔය සයිට් වල කියලා බලන්න. අද මේ සයිට් එක මූ කියන්නේ ඇත්ත බොරුද කියලා ඔයාම ඇවිල්ලා බලන්න. ඔයාටම තේරෙයි. මේ වගේ සයිට් එකක් තමයි මම එදා කරේ මෙන්න මේ වීඩියෝ එකේ තියෙන්නේ. මේක වන්නව දැන් නම් මතක නැහැ. මම බලලා ගන්න. හරිද? මේකේ මම කාඩ් එක ලින්ක් දාලා තියෙන කාඩ් එක දාලා තියෙන උඩ. මේකත් ඒ වගේම සයිට් එකක්. තාම හරියට මෙහෙමනේ දැන් ගොඩක් කට්ටිය බලලා ඉන්නවා මම 5 දැම්මා කේව දැම්මා ෆ්‍රීලාන්සර් දැම්මා මේ ඔක්කොම මම දැම්මා කිව්වා මට උඩ ආවේ නැහැ කියලා ගොඩක් බලලා ඉන්නේ ඔය කට්ටියට මේ වගේ try කරලා බලන්න ලේසියි මේකේ තාම ලේසි මේ වගේ ජොබ් ගන්න ටිකක් ලේසි ඔයාලට තියෙන හරියට එක්සෑම් එක පාස් වුණාට පස්සේ පොඩි ඔඩියෝ ක්ලිප් ඉන්නේ විනාඩි 1 2ක සමහරක් වෙලාවට වීඩියෝ එනවා වීඩියෝ එකක් මේ සයිට් ලිප් පුළුවන් තව ඉස්සරහට මම තව දේවල් ටික කියලා දෙන්න එතකම් මේ විදිහට ඔයගලන්ට ලස්සනට ටික් කරන්න පුළුවන් පොඩි දේවල් ටිකක් තියෙනවා හරිද ඩිපොසිට් වල මොකුත් නැහැ තමන්ට කැමති දේවල් ටික් කරන්න තියෙනවා. ඔයාලට PayPal හරහා මේකේ 0.9 තියෙන එක මේගොල්ලෝ කියනවා. ඔයාලට PayPal හරහා මේකේ විඩ්‍රෝ එක ගන්නත් පුළුවන්. මේකත් ඉතින් හරියට බලුවොත් copy paste වගේ තමයි. මහ ලොකු දෙයක් නෑ ඔයාලට. අර මම ඒ tool එකකින් කරන්නේ copy paste කරන්නේ. 5 හරහා මෙන්න මේ වීඩියෝ එක මේ. මේ වගේම තමයි මේක. ලොකු දෙයක් නෑ. වද්ද කරන්න තියෙන්නේ. ඔයාලට තියෙන්නේ මෙයා දෙන audio clip එක download කරා මේ site එකට දැම්මා. ඊට පස්සේ මේ වොයිස් ස්ක්‍රිප්ට් එක ගත්තා. ඊට පස්සේ මේගොල්ලන්ට ඕඩර් එක බාර දුන්නා. එච්චරයි. ඊට සල්ලි ගත්තා. ලොකු දෙයක් නේ. පොඩි දෙයක්. හරියට හිතන්න. වීඩියෝ එක මම කිව්වේ මට කියන්න බැරුව මුලින් දැන් ස්කිප් නොකර එක බලන්න ඕනි. නැත්තම් මේක එක තැනක් තේරෙන්නේ නැතුව යන්න පුළුවන්. හරිද? මේකෙන්ද එහෙම වුණොත් එහෙම කට්ටිය ඉන්නවනම් ආයි පාරක් වීඩියෝ එක බලන්න ඕන සම්පූර්ණ තේරෙනවා. කමන්න නැහැ මේකට තේරුන්නේ නැති දෙයක් තිබ්බොත් ඒත් කමන්නේ. අපේ ඉතින් ෆ්‍රී WhatsApp group එක මේ 100% ෆ්‍රී අපේ WhatsApp group එක. මේ group එකට ඔයා මැසේජ් එකක් දාන්න. කොහොමද මෙතනින් එහාට අපි කරන්නේ? ඒක කොහොමද කරන්නේ? මොනවා හරි දන්නේ නැති ඔන්ලයින් ෆීල්ඩ් එක. වෙන මොකුල් නෙමෙයි. ඔන්ලයින් ෆීල්ඩ් එක පිළිබඳව දන්නේ නැති ඕනින් ප්‍රශ්නයක් ඔයාලා මේ group එකට දාලා අහලා අපෙන් සපෝට් එක ගන්න. හරි විදිහට ටික් කරන්න පුළුවන්. මේක අපි ඔයගොල්ලෝ වෙනුවෙන් හදලා තියෙන්නේ. හරිද? නැතු මේ කිසිම දෙයක් බලාපොරොත්තු වෙන්නේ කරන්නේ. මේක 100% ෆ්‍රී නේ අපි කරන්නේ. ඔයගොල්ලෝ වෙනුවෙන් හදලා තියෙන්නේ. ඔයගොල්ලන්ව මේ ෆීල්ඩ් එකෙන් ගොඩ දාන්න. දැන් මම channel එක පටන් ගත්තේ මේ channel එක ඔයගොල්ලන්ව ඔන්ලයින් ෆීල්ඩ් එක හරහා ගොඩ දාන්න. හරිද? ඒකින් තමයි මම පටන් ගත්තේ. ඒකින් තමයි මම මේ WhatsApp group එකක් ඔයගොල්ලන්ට 100% ෆ්‍රී හදලා දුන්නේ. ඔයගොල්ලන්ට තියෙන ඕනි ප්‍රශ්නයක් අහලා එතනින් එහාට ඒ දේ දැනුම අරන් එතනින් එහාට ඉස්සරහට හරි විදියට ටික් කරගන්න. වැරදිද මේ හරි විදියට. නැත්නම් අපි කමෙන්ට් එකක් දැම්මට ගොඩක් උත්තර දෙන්න අමාරු වෙනවා. ගොඩක් කට්ටියට ඒකයි වෙන්නේ. එතකොට ඔයගොල්ලන්ට ඔන්ලයින් ෆීල්ඩ් එකක් තිබුණා. එතනින්ම ගෑරන. මේ වගේ දෙයකින් ඔයගොල්ලන්ට ඕනි දෙයක් අහලා එතනින් එහාට ඔයගොල්ලන්ගේ knowledge එක වැඩි කරගන්න ඔයගොල්ලන් ලස්සන ගේම් එකක් ගන්න පුළුවන්. ඔයගොල්ලෝ ඔක්කොම හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන් ඒවා කියලා මම ප්‍රාර්ථනා කරමින් මොකද අද වීඩියෝ එක නවත්තන්න බැලුවේ. වගේම අපේ channel subscribe කරලා කට්ටියන අපේ channel subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. අපි මේක වටිනා වීඩියෝ එකක් දැම්මේ සැනින් ඔයාලට වීඩියෝ බලන්න පුළුවන් වෙනවා. අපි අදට සමු ගන්නවා. ඊළඟ වීඩියෝ හම්බ වෙනතුරු ඕගොල්ලෝ සුබ දවසක්. good luck.